හොඳයි ආයිබෝන් හැමෝටම. ඉතින් මේ වීඩියෝ එක අරන් ආවේ මම උදේ කරපු ලයිව් එකේදී ගොඩක් අය ඉල්ලලා තිබා Fibonacci retracement tool එකකින් ට්‍රේඩ් එකක් දාගන්න විදිය පෙන්වන්න කියලා. ඉතින් ඒ ඉන්න තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. මේක දිග වීඩියෝ එකක් නෙවෙයි. ඒ වුණාට මේක ඉවර වෙනකම් බලන්න. ඔයගොල්ලන්ට මම මීට කලින් උගන්වලා තිනවා. ඒ කියන්නේ Fibonacci retracement tool එක පාවිච්චි කරන විදිය ගැන. Fibonacci retracement tool එක තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මේ මෙනු එකේ ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තුන්වෙනිට තියෙන මේ ටූල් බාර් එකේ තුන්වෙනිට තියෙන ටූල් සෙට් එක මෙන්න මෙතන උඩින්ම තියෙන්නේ Fibonacci retracement එක. ඒක ඔයාලට මේ favorite tool bar එකට දාගන්න පුළුවන්. මෙන්න මේ star එක highlight කරා නම් මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්, add කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේ tool එක අරන් අපි සාමාන්‍යයෙන් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් නම් තියෙන්නේ. අපි මේක අඳින්නේ යට ඉඳන් උඩට. මෙන්න මේ විදිහට යට ඉඳන් උඩට තමයි අප් ට්‍රෙන්ඩ් එකදී Fibonacci retracement tool එක අඳින්නේ. එතකොට ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් තියෙන්නේ උඩ ඉඳන් පල්ලෙහාට තමයි මේක අඳින්නේ. හරිද? එතකොට මේක අඳින්නේ sim high එකක් සහ sim low එකක් අතර තමයි මේක අඳින්නේ. දැන් මෙතන තියෙනවා මේ sim low එකක් සහ sim high එකක්. දැන් මෙන්න මේ විදිහට ඇඳොත් එහෙම පල්ලෙන් ඉඳන් උඩට. එතකොට මේක ඕගලන්ට පේනවා මෙතන 175 ලෙවල් එකකින් තමයි මේ ආපහු හැල්ලා ගිහිල්ලා තියෙන්නේ. එතකොට මෙන්න මේ කන්ෆර්ම් එක අපිට ගන්න තමයි මේ ටූල් එක අපි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය සරලවම කිව්වොත් එහෙම ඕක ට්‍රේඩ් එකකට එන්ට්‍රි එකක් ගන්න. ඒ කියන්නේ දැන් මෙහෙම මාකට් එකක් හැදිද්දි අපිට තේරෙන්නේ නැහැනේ මේ මාකට් එක ඒ කියන්නේ කොහෙන් හැරෙයිද, තව කොච්චරක් දුර යයිද, මොකක් වෙයිද කියලා. දැන් එතකොට මෙතන මේ ලයිව් මාකට් එකේ මේ තියෙන්නේ යුරෝ USD මාකට් එක. මෙන්න මෙතන ලෝ එකක් තියෙනවා, මෙතන හයි එකක් තියෙනවා. මේ හයි එකයි ලෝ එකයි යා කරලා මම ඔන්න ඇඳගත්තා Fibonacci retracement tool එකෙන්. එතකොට මේක අපි බලමු දැනට තියෙන්නේ නම් මේජර් ට්‍රෙන්ඩ් එකක් විදිහට ගත්තොත් එහෙම ඩවුන් එක තියෙන්නේ. අපි බලමු දැන් මෙතන මොන විදිහට වැඩ කරයිද කියලා. මේකෙදී එතකොට ඕගලන්ට පේනවා දැන් මේකේ Fibonacci retracement tool එකෙන් අපි අඳගත්තට පස්සේ මෙන්න මෙතන low එක සහ high එක අතර තමයි අපි මේක ඇඳගත්තේ. එතකොට මේක දැන් ඇවිල්ලා තියෙනවා මේ සාමාන්‍යයෙන් 175 ලෙවල් එකට කිට්ටු වෙන්න මාකට් එක ඇවිල්ලා තියෙනවා. දැන් මේකෙදි ගත්තොත් එහෙම අපි සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් අපිට දැන් මේක බලන ඉදි අපිට තේරුම් ගන්න තියෙනවා මේක ඇතුලේ ලොකු දෙයක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේක බලන්න මෙතන 125 ලෙවල් එකට හරියටම ආවා. ඊට පස්සේ ආයෙ උඩට යන්න ගිහිල්ලා 125 බ්‍රේක් කරා. ඊට පස්සේ 138ට ආවා. ඊට පස්සේ 38 ලෙවල් එක ආයෙ බ්‍රේක් කරා. ඊට පස්සේ ආයෙ උඩට යන්න ගිහිල්ලා ආයෙ ඇවිල්ලා තියෙනවා 165ට. ඒ කියන්නේ ගෝල්ඩන් පොකට් එක කියලා කියනවා එකට. එතනට ඇවිල්ලා තියෙනවා. එතකොට එතනත් ආයෙ බ්‍රේක් කරන පල්ලයට ගිහිල්ලා තියෙනවා. දැන් ආයෙ උනට මාකට් එක උඩට යනවා. මේ බලන්න මේක මේ විදිහට තමයි ගිහිල්ලා තියෙන්නේ. එතකොට සමහර විට මේක දැන් මේ හදාන එන විදිහත් එක්ක දැන් මේ ලෙවල් එක ආවට මේ ලෙවල් එක බ්‍රේක් කරලා තියෙනවා. ඒ කියන්නේ 125 එක. ඒ කියන්නේ එතනදී ට්‍රේඩ් එකක් දැම්ම නම් වැරදි ඒක ලොස්. ඊට පස්සේ ආයේ 140 සහ 38 ලෙවල් දෙක ඒ දෙකම බ්‍රේක් කරලා තියෙනවා. එතකොට එතනදී ට්‍රේඩ් එකක් දැම්ම නම් ලොස්. 150 බ්‍රේක් කරලා තියෙනවා. ඒ කියන්නේ එතන සාමාන්‍යයෙන් මාකට් එක රේන්ජ් වලවත් මොනවත් නැහැ. හරින්න හිතලවත් නැහැ, මොනවත් වෙලා නැහැ. මේ 1 මිනිට් එකේ ඉන්නේ. එතකොට එතනත් සම්පූර්ණයෙන් වැරදි. ඊට පස්සේ 161 65. ඒ කියන්නේ ගෝල්ඩන් පොකට් එක. ගෝල්ඩන් පොකට් එකත් බ්‍රේක් කරලා තියෙනවා. ඒ වුණාට එතනින් මේ අර මීට කලින් හැදිච්ච හයි එක බ්‍රේක් කරන මාකට් එක උඩට ගිහිලා තියෙනවා. අපි බලමු තව විනාඩි කිහිපයක් යන්නේ මේක මෙන්න මේ හයි එක බ්‍රේක් කරොත්
මේක අප් ට්‍රෙන්ඩ් එකක් විදියට අපිට ගන්න පුළුවන්. එහෙම නැතුව මෙන්න මේ ලෝ එක මෙන්න මේක කියන ලෙවල් එක මේක බ්‍රේක් කරොත් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් විදියට අපිට ගන්න පුළුවන්. එතකොට දැන් සාමාන්‍යයෙන් ඒ කියන කෙනෙකුට ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වෙලාවේ ට්‍රේඩ් එකක් දැම්මනම් කෙනෙක් ඒ කියන්නේ ගෝල්ඩන් පොකට් එක ඇතුළට එද්දි ආපහු හැරලා යද්දි හරි ට්‍රේඩ් එක දැම්මනම් දැන් මේ වෙනකොට එයාගේ ට්‍රේඩ් එක ප්‍රොෆිට්. හරිද? එතකොට එයාට ස්ටොප් ලොස් එක විදියට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ ඊට පල්ලෙහෙන් තියෙන 175 කියන ලෙවල් එක. හරිද? ඒක තමයි පාවිච්චි කරන්න ඕනේ ස්ටොප් ලොස් එක විදියට. එතකොට මිනි ට්‍රේඩ් කරන කෙනෙක් නම් සාමාන්‍ය බයිනරි එකේ මිනි ට්‍රේඩ් කරනවා නම් අනිවාර්යෙන් මෙන්න මෙතනදී විනාඩි 5ක ට්‍රේඩ් එකක් දැම්මනම් දැන් මේ වෙනකොට අනිවාර්යෙන්ම ට්‍රේඩ් එක වින්. විනාඩි 5 ඉවර වෙලා තියෙන්නේ ට්‍රේඩ් එක වින් කරනවා අනිවාර්යෙන්ම. රයිට්. දැන් අපි මේක තිබ්බ දෙන්න මෙහෙමම මේවා එතකොට අනිවාර්යයෙන්ම තව එකක් තියෙනවා. මෙන්න මේ ලෙවල් මේවා ස්ට්‍රෝං සපෝට් සහ රෙසිස්ටන්ට් ලෙවල් විදිහට මාකට් එකේ ඒ කියන්නේ මාකට් එක දුවද්දි ඒවා මේ ඒ කියන්නේ හොඳ ලෙවල් විදිහට මේවා අපිට ගන්න පුළුවන්. කියන ට්‍රේඩ් කරද්දි හොඳ ලෙවල් එකක් විදිහට ගන්න පුළුවන්. දැන් ඔන්න මේ මෙතනින් හැරිච්ච මාකට් එක මම හිතන්නේ මේක යයි මේක අප් එකටම එහෙම වුණොත් මෙතනින් ට්‍රේඩ් එකක් ගන්න කෙනෙකුට හොඳ ලාභයකට යන්න පුළුවන් ට්‍රේඩ් එක. ඒ කියන්නේ FOREX වගේ ට්‍රේඩ් කරනවා මේ වගේ තැනකින් හැරිච්චාම ට්‍රේඩ් එක ගද්දි ලොකු ලාභයකට යන්න පුළුවන්. හැබැයි මේකෙදි හොඳට මතක තියාගන්න මේකේ මම දැක්කා ඒක YouTube channel එක උගන්වනවා මේක මේ උඩට යනකම් තියාගෙන ඉන්න පුළුවන් කියලා. එහෙම තියාගෙන ඉන්න බෑ. මේ ට්‍රේඩ් එක මෙන්න මේ හයි එක බ්‍රේක් කරද්දී අනිවාර්යයෙන්ම ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න. ඒ කියන්නේ ඔයාලා BINANCE එකේ හරි මොකේ හරි IC market හරි මොනවා හරි එක ට්‍රේඩ් කරනවා නම් ඔයාලා මෙන්න මේ හයි එක බ්‍රේක් කරපුවාම ට්‍රේඩ් එක ඔයාලට පුළුවන් ක්ලෝස් කරන්න. ඒ කියන්නේ 1 minute එක පාවිච්චි කරලා දැන් මම මෙතන දැම්මට මේක දානවා නම් සාමාන්‍යයෙන් 5 minute 15 minute වගේ එහෙම නැත්නම් 1 hour වගේ chart පාවිච්චි කරලා ට්‍රේඩ් දාන්න. එතකොට ඔයාලට ඒ කියන්නේ ට්‍රේඩ් එකේ හම්බෙන ලාභය වැඩි. ඒකේ තියෙන ප්‍රොෆිට් එක වැඩි. දැන් 1 minute එකේ මෙහෙම දැම්මට ලොකු ප්‍රොෆිට් එකකට යන්න බෑ ඔයගොල්ලන්ට. ඒ කියන්නේ මොකද දාලා තියෙන මේ ලොට් සයිස් එකයි අර මෙයත් එක්ක ඒක හුඟක් දුරට බලපානවා. ඒ කියන්නේ මෙතන ඉඳන් මේ ට්‍රේඩ් එකේ එන්ට්‍රි එකේ ඉඳන් චූටි දුරයි මේ ගිහිල්ලා තියෙන්නේ. මේක 1 minute එකනේ. මේක සාමාන්‍යයෙන් 1 hour වලට වගේ දාගත්තා නම් මේ වගේ යනවා කියන්නේ ලොකු ගානකට යන්න පුළුවන් ඔයාලට ඒ ට්‍රේඩ් එක අරගෙන. එතකොට අනිවාර්යයෙන්ම හරියටම ඒ කියන්නේ මේ දේ නම් අනිවාර්යයෙන්ම කරන්න මේ මම ඔයගලන්ට හේතුව කියලා දෙන්නම්. මෙන්න මේ හයි එකකින් බ්‍රේක් කරගෙන මාකට් එක ගියා නම් උඩට එතනින් ට්‍රේඩ් එක අනිවාර්යයෙන්ම ක්ලෝස් කරන්න. හරිද? මේ ට්‍රේඩ් එක කීයටත් තියාගෙන ඉන්න එපා. ඒ කියන්නේ මෙතනින් ගත්ත ට්‍රේඩ් එක මෙතන බ්‍රේක් කරා නම් එතනින් එහාට මේ තියාගෙන ඉන්න එපා. හේතුව තමයි ඔයාලට මම ඒක පෙන්නන්නම්. මේ මාකට් එකේ ඇති කොහේ හරි වගේ තැනක් දැන් මේක මෙහෙම තිබ්බ දෙන් හරි මේකේ තියෙන හොඳම උදාහරණය තමයි දැන් මෙතන ඕගලන්ට මේකම බලා ගන්නත් පුළුවන්. නමුත් ඒක උඩට යයි. අපි මෙතනින් ආපස්සට ගිහිලා බලමු. දැන් මේ මෙතන තියෙන ලෝ එකයි හයි එකයි යා කරලා මම Fibonacci retracement එක ගන්නවා. ඊට පස්සේ මේක 138 ඒ 38 47 අතර ඒ ලෙවල් එකෙන් මාකට් එක හැරුණා. ඊට පස්සේ ට්‍රේඩ් එකක් දාන කෙනෙකුට දාන්න පුළුවන්. මෙතනින් එන්ට්‍රි ගන්න පුළුවන්. ස්ටොප් ලොස් එක තියන්න පුළුවන්. 140 ලෙවල් එකේදී ස්ටොප් ලොස් එක 150ට තියන්න. හරිද? ඊට වඩා තියන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ ලොස් එක වැඩි වෙයි. ඊට පස්සේ මෙතෙන්ද ඕගොල්ලෝ තියන්න TP එක. හරිද? ඊට පස්සේ TP එක හිට වුණාට පස්සේ ආයෙ තව හෝල්ඩ් කරගෙන ඉන්න එපා ට්‍රේඩ් එක. දැන් මේක මෙතෙන්ට ගිහිල්ලා තියෙනවා. ඒ වුණාට අපි සාමාන්‍යයෙන් බලන්න එතනට ගියාට මේ මාකට් එක ආයෙ ආපහු හැරිලා තියෙනවා. දැන් මේ මාකට් එක හැරිලා තියෙනවා. ඒ වුණොත් එහෙම ස්ටොප් ලොස් එක
හිට වෙනවා. ඒ කියන්නේ ට්‍රේඩ් එක ලොස් වෙනවා කියන එක තමයි. ඒකින්ද කීයටවත් අතනින් එහාට තියාගන්න එපා. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ උඩ ලෙවල් එකකින් ඒ කියන්නේ සිම් හයි එකේදී ට්‍රේඩ් එක සිම් හයි එක බ්‍රේක් කරන උඩට යනවා නම් මාකට් එකේ ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න. දැන් ඕන්න මෙතන හැදෙනවා ආයෙත් ලෝ එකේ ඉඳන් හයි එකට අපි යනගෙන බලමු. දැන් අපි බලනිමු මේක ආපහු හැරෙයිද කියලා. මම මේ විදිහටම වීඩියෝ එක තියලා ඊට පස්සේ මේක ආපහු හැරෙද්දි මම වීඩියෝ එක මේවා කරන්නම් කන්ටිනියු කරන්නම්. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි ඒ වගේම තමයි දැන් මේ මාකට් එක හැදෙනවා. දැන් ඒ ගැන තව කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් මෙහෙම. දැන් මේ මෙන්න මෙතන හයි එකයි මේ ලෝ එකයි අතර ඉඳලා මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට යයිද කියලා බලා ගන්න එහෙම අවශ්‍යතාවයක් තියෙන පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් මේක ඉස්සල්ලාම බලන්න ඕනේ අපි මාකට් එකේ ට්‍රෙන්ඩ් එක තියෙන්නේ කොහෙටද කියලා. ට්‍රෙන්ඩ් එක තියෙන්නේ අප් එකට නම් අපි ඒ කියන්නේ Fibonacci retracement එක පාවිච්චි කරලා බොරුවට ඩවුන් එකකට යයි කියලා බලන්න හිටියට වැඩක් නැහැ. හරිද? මම දැන් මේක අයින් කරගන්න ටිකකට අපිට බලා ගන්න පුළුවන් මේක. දැන් මේ තියෙන්නේ මේක ඩවුන් එකක් විදියට ගත්තා කිමුක අපි. ඔන්න අඳිනවා දැන්. ඇඳලා බලන් හිටියට වැඩක් නැහැ. දැන් මේක 100%ක් මේක බ්‍රේක් කරන උඩට ගිහිල්ලා තියෙන්නේ. හරිද? එතකොට ආයේ මේක ඇත්තටම ඒ කියන බලන් ඉඳලා වැඩක් නැහැ. හරිද? එතකොට මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් වෙනවා නම් මෙන්න මේ 70ට හරි මේ 100% කියන එක බ්‍රේක් කරන්නේ නැතුව ඊට කලින් මේක ආපහු හැරෙන්න ඕනේ. අන්න එහෙම වුණොත් අපිට එන්ට්‍රි එකක් ගන්න පුළුවන් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. මේක 100%ක් බ්‍රේක් කරොත් එහෙම මේක අප් ට්‍රෙන්ඩ් එකට කන්ටිනියු වෙයි කියලා තමයි අපිට සිග්නල් එක ගන්න තියෙන්නේ. දැන් මේක ආයෙත් මම මෙතනින් ඉඳන් අඳින්නම්. ඔන්න දැනට 125 කියන ලෙවල් එකේ මාකට් එක රන් වෙනවා, රේන්ජ් වෙනවා. අපි බලමු තව ටිකකින් කොයි හරියට මාකට් එකේ ඇයිද කියලා. හරි දැන් වීඩියෝ එක මම මෙච්චර වෙලා නවත්තලා තිබ්බේ. දැන් මේ මාකට් එක ඇවිල්ලා තියෙනවා මෙන්න මෙතන. ඒ කියන්නේ මේකේ මෙතන ඉඳන් 100%ක් කියන ලෙවල් එකට ඇවිල්ලා තියෙනවා. දැන් ඔන්න මේ ලෙවල් එක බ්‍රේක් කරන මාකට් එක මෙතනින් පල්ලෙහාට හැදෙනවා. ඒ කියන්නේ මේ ට්‍රෙන්ඩ් එක වෙනස් වෙන්න යනවා කියන එක තමයි මෙතනින් අපිට ගන්න තියෙන සිග්නල් එක. අපිට ඒක ගන්නත් පුළුවන්. හැබැයි එතකොට මෙන්න මෙතන ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතනදී මේ 150න් හැරලා තියෙනවා. ඒතකොට 150න් හැරෙද්දී ට්‍රේඩ් එකක් දාපු කෙනෙක් ඉන්නවා නම් යා අනිවාර්යයෙන්ම ලොස් වෙනවා මෙතනදී. මොකද ස්ටොප් ලොස් එක යා තියන්නේ අනිවාර්යයෙන්ම 161කට වගේ. එහෙම තිබ්බොත් එහෙම යා අනිවාර්යයෙන්ම ලොස් වෙනවා. තාමත් මේක බ්‍රේක් කරගෙන පල්ලෙහාටම යන්නේ නැහැ. අපිට බලන්න පුළුවන් මං දැන් අපි වෙන මාකට් එකක් බලමු මේකෙන්. හරි GBP USD මාකට් එක තියෙනවා. මම මේ 1 මිනිත් එක තමයි පෙන්නන්නේ. මොකද මේ අර ලේසි හින්දා මට. දැන් මේකේ මෙතන සිම් ලෝ එකයි හයි එකයි යා කරලා අපි ඇඳොත් එහෙම මේකේ තෝරන්න පේනවා මෙතන 160 ලෙවල් එකකින් ආපහු හැරලා තියෙනවා. එතකොට මේක ආයෙ ආපස්සට ගිහිල්ලා අපි බලමු. මෙතන ලෝ එකත් මෙතන හයි එකත් අතර බලමු අපි. එතකොට ඒකේ 80ක් වගේ නෑ 80ට වැඩි 85ක් වගේ ඇවිල්ලා තියෙනවා. නමුත් අපිට ඒකෙදි 175 ලෙවල් එක පාවිච්චි කරලා ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. ස්ටොප් ලොස් එක මේ 100 තියලා 175 ට්‍රේඩ් එකක් දැම්මොත් මෙතනට ගන්න පුළුවන් අපිට. එතකොට ආයි මෙන්න මෙතන බලමු අපි. ඔන්න ඒකෙත් හරියටම 175ට ඇවිල්ලා උඩට ගිහිල්ලා තියෙනවා. අපි මේකදී අනිවාර්යයෙන්ම හරියටම සිම් ලෝ එකයි සිම් හයි එකයි හොයාගන්න ඕනේ. ඒ හොයාගෙන තමයි අපිට මේක මාක් කරන්න ඕනේ. දැන් මෙතන බලන්න මෙතන සිම් ලෝ එකකුයි හයි එකකුයි විදියට ගත්තොත් එහෙම මෙන්න මෙතන සමහරවිට මම අර අරන් තියෙනෙත් හරියට බලන්න නැතුව ඒ වගේ තැනක් වෙන්න පුළුවන්. මෙහෙම ගත්තොත් එහෙම
දැන් මේක නම් හැබැයි සාමාන්‍ය මෙතන දී ට්‍රේඩ් එකක් දැම්මොත් මෙතනදී සාමාන්‍ය ප්‍රොෆිට් එක අරන් ක්ලෝස් කරන්න පුළුවන්. හැබැයි මේක මේ වීක් එක මේක හරියට මේකක් විදිහට ගන්න නැතුව හිටියොත් එහෙම මේක 100%ක්ම ඇවිල්ලා පල්ලෙහාට. ඒ ඇවිල්ලත් ආයේ මේක උඩට ගිහිලා තියෙනවා. ඒ කියන්නේ ඒක හරියටම සිම්හයිකුයි ලෝයිකුයි නෙවෙයි හින්දා තමයි ඒක වෙලා තියෙන්නේ. දැන් ඔතන ගත්තොත් එහෙම සිම්හයි එකයි ලෝ එකයි විදිහට අපිට මේ දෙක ගන්නත් පුළුවන්. මෙන්න මෙතන සහ මෙන්න මෙතන සහ මෙන්න මෙතන අපිට ගන්නත් පුළුවන්. එතකොට අපිට ඒ කියන්නේ කල් තියාම ඔව් මෙන්න මෙතනදී 160කින් ට්‍රේඩ් එකක් දාන ඒ ට්‍රේඩ් එක තියා ඉන්න පුළුවන්. ඊට පස්සේ තව සිම් හයි එකක් සහ ලෝ එකක් ගත්තොත් මෙන්න මෙතන සහ මෙතන ගත්තොත් එහෙම එතනත් 175න් තමයි ගිහින් තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන ගත්තොත් 150න් ගිහිලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක ලෝ එකක් විදියට අරන් මේක හයි එකක් විදියට ගත්තොත් 150න් එතනත් උඩට ගිහින් තියෙනවා. මෙතන ගත්තත් 178න් උඩට ගිහිල්ලා තියෙනවා. දැන් අපි ඩවුන් ට්‍රෙන්ඩ් එකක් බලමු. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් රයිට්. ඩවුන් ට්‍රෙන්ඩ් එක මෙන්න මේ වගේ සිම් හයි එකක් සහ ලෝ එකක් අතර ගත්තාම මෙන්න 175න් බහලා තියෙනවා මේක. ඊට පස්සේ මෙතන ගත්තොත් එහෙම සිම් හයි එකක් සහ මේක ලෝ එකක් විදියට ගත්තොත් 160කින් බහලා තියෙනවා. ඊට පස්සේ මෙතන අපිට ගන්න පුළුවන් ඒක නම් 125ම අපව හෙල්ලලා තියෙනවා. ගොඩක් ඔයාලට ඒ කියන්නේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් එක ගන්න පුළුවන් 165න් හරි 75න් හරි එහෙම නැත්නම් 80න් වගේ 85න් වගේ ඕගොල්ලෝ මේ විදිහට ට්‍රේඩ් එකක් දානවා නම් ලොකු ගාණක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ හරිනොත් එහෙම දාන්න එපා. ඒ 125න් විතර හරිනොත් ඇත්තටම තේරුමක් නැහැ එහෙම දාලා. ඒ හින්දා එහෙම දාන්න එපා. රයිට් අපි බලමු දැන් මේකේ රයිට් මේක නම් මං හිතන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක කරගන්න ඉන්නේ වෙයි. තාමත් එතනම තමයි රේන්ජ් වෙන්නේ. ඉතින් ওই ටික තමයි කියන්න ඕනේ උනේ Fibonacci retracement tool එක ගැන අහලා තිබ්බ හින්දා වීඩියෝ එක දැම්මේ. තව මීට වඩා දීර්ඝ වීඩියෝ එකක් මම අරන් එන්නම්. දැන් අද හදිසිය අර අහපින්දා සහ මේ මල්ලියාට ඒ කට්ටියට මම පොරොන්දු වුණා වීඩියෝ එකක් දාන්නම් කියලා. ඒ හින්දා දැම්මේ මීට වඩා හොඳ වීඩියෝ එකක් මම දාන්නම් ඉස්සරහට. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ටිකක් දිග වීඩියෝ එකක්. ඒකෙදි ඔයාලට හරියටම මේක ඒ කියන්නේ මුලින් ඉඳන්ම හරියටම කියලා දෙන්නම්. එතකොට ඒක බලන්න පුළුවන් ඕගලන්ට. ඕගලන්ට දැනට මේක පාවිච්චි කරලා බලන්න. මේකෙන් ඔයගොල්ලෝ අර මං අර ඉස්සලා පෙන්නුවා වගේ මේ මාකට් එකේ ආපස්සට ගිහලා බෑක් ටෙස්ටිං කරලා බලන්න. 100ක් විතර කරලා බලන්න. 100න් එතකොට ඔයගොල්ලෝ ඒ කියන වෙනම ලියා ගන්න ට්‍රේඩ් ලොස් වෙනවයි ලොස් වෙනවා කීයක් තිබ්බද වින් කරනවා කීයක් තිබ්බද කියලා ලියා ගන්න. ඊට පස්සේ ඔයාලට 100ට කීයක මේකක් තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ විනින් රේට් එක කොච්චරක්ද කියලා ඔයගලන්ට හරියටම බලා ගන්න පුළුවන්. දැන් ඔන්න මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් විදිහට මේක කන්ටිනියු වෙයි ඉස්සරහට. අපි බලමු. මම බලලා ඔයාලට මේක ගැන අප්ඩේට් එකක් දෙන්න. එහෙනම් සුබ දවසක්. සියලුම දෙනාට තව වීඩියෝ එකකින් හම්බෙමු.